අද මම කතා කරන්න යන්නේ ඒ වගේම පෙන්වන්න යන්නේ කුතුහලය උස්සන අමුතුමාකාරයේ තොරතුරු කිහිපයක් ගැන. මේ පෙන්වන ස්ථානය ගැන අහලා තියෙන්නේ ඒ වගේම දැකලා තියෙන්නේ ඉතා සුළු පිරිසක්. නමුත් වැදගත්ම කාරණේ තමයි මේ ස්ථානින් ඊජිප්තු බලධාරීන් මෑතකදී අලුතින් හොයාගත්ත තොරතුරු මුළු ලෝකෙම සංගවන්න උත්සාහ කරනවා. නමුත් වාසනාවකට මේ අලුත් සොයා ගැනීම ගැන ඡායාරූප කිහිපයක් අන්තර්ජාලයට මෑතකදී නිකුත් වුණා. නමුත් අද වෙනකම්ම මේ සොයා ගැනීම ගැන ඊජිප්තු බලධාරීන් ලෝකය දැනුවත් කරලා නැහැ. මේ සොයා ගැනීම ඇත්තටම පුදුමාකාරයි. ඒත් ඇත්තටම පුදුම හිතන කාරණා තමයි මේ සොයා ගැනීම සිද්ධ කරලා තියෙන ස්ථානය හා මේ සොයා ගැනීම මොකක්ද කියන එක. ඒ වගේම මේ දේ ගැන විස්තර කරද්දී මම ඔයාලට කියන්නම් ඇයි ඊජිප්තු බලධාරීන් මේ සොයා ගැනීම ගැන ප්‍රසිද්ධ කරන්න කැමති නැත්තේ කියලා. මේ දේ ගැන දැනගත්තාම අනිවාර්යයෙන්ම ඔයාලත් පුදුම වෙයි. අපි මුලින්ම හොයලා බලමු මෑතකදී ප්‍රසිද්ධ වුණ මේ ඡායාරූප කිහිපය අරන් තියෙන ස්ථානයේ පිහිටලා තියෙන්නේ කොහෙද කියලා. මේ ස්ථානයේ පිහිටලා තියෙන්නේ ගොඩක් අය දන්න ප්‍රසිද්ධ පැරණි ඊජිප්තු නිර්මාණවල නටබුන් පිහිටලා තියෙන ඊජිප්තුවේ ඩෙන්ඩෙරා නටබුන් සංකීර්ණයේ. මේ ස්ථානයේ විශේෂයෙන්ම ප්‍රසිද්ධියට පත්වෙන්න හේතුවක් තමයි අපූරු කැටයම් වලින් පිරුණ විශාල ගල් කුළුණු වලින් නිර්මාණය කරන ලද හතෝර් දේවාලය. ඒ වගේම මතභේද රාශියක් ඇති කරන්න සමත් වුණ මේ ස්ථානයේ පුරාවට තියෙන හයිරුග්ලිෆ් හා පෙට්‍රොග්ලිෆ් කැටයම් ගැනත් අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ. මේ ස්ථානයේ නරඹන්න එන හැමෝම දකින්නේ මේ දේවල් විතරයි. අපිත් මේ ස්ථානයේ තියෙන ඡායාරූප වලින් දකින්නේ මේ දේවල් විතරයි. නමුත් අපි හැමෝම දන්නේ නැති අභිරහසක් මේ ස්ථානයේ යට හැංගිලා තියෙනවා. මේ ස්ථානයට ගිහින් නරබලා තියෙන අයත් දන්නේ නැති කාරණයක් තමයි ඔවුන්ගේ කකුල් වලට යටින් තවත් අපූර්ව රහසක් සැඟවිලා තියෙනවා කියන දේ. ඊජිප්තු බලධාරීන් මේ සොයා ගැනීම හංගලා තියෙන්නේ අපිට විතරක් නෙමෙයි. ඊජිප්තු පුරාවිද්‍යාඥයන්ට, ඉතිහාසඥයන්ට, ඒ වගේම ගවේෂකයන්ටත්. මම කලින් කිව්වා වගේ මේ හතෝර් දේවාලය ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ විශාල ගල් කුළුණු වලට හා අපූර්ව පාෂාණ නිර්මාණ වලට. මේ දේවාලයේ තියෙන හැම බිත්තියක්ම ගල් කුළුණකම ඒ විතරක් නෙමෙයි. සිවිලිමෙත් අඟලක් නෑර මේ අපූර්ව කැටයම් නිර්මාණ වලින් පිරලා තියෙන ආකාරය දැක බලා ගන්න පුළුවන්. මේ දේවාලය ගල් කුළුණු විශාල ප්‍රමාණයකින් නිර්මාණය වෙලා තියෙනවා. මේ දේවාලයේ තියෙන ශාලාවන් දෙක ගල් කුළුණු 24කින් නිර්මාණය කරලා තියෙනවා. මේ ශාලාවන් වල උස මීටර් 15ක්. එහෙම නැත්නම් අඩි 50ක් වෙනවා. මේ ගල් කුළුණු 24ට අමතරව මේ දේවාලයේ පිටත නිර්මාණය කරන්න වෙනම ගල් කුළුණු යොදාගෙන තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ දේවාලයේ අභ්‍යන්තරයේ සරසන්න යොදාගෙන තියෙන කැටයම් හා රූප ඇත්තටම අලංකාරයි. විවිධාකාරයේ අපූර්ව සංකේත මේ සඳහා යොදාගෙන තියෙනවා. මේ දේවල් වලින් අපිට හඳුනා ගන්න පුළුවන් දෙයක් තමයි අවුරුදු දහස් ගණනාවකට කලින් ජීවත් වුණ අපේ පැරණි මුතුන් මිත්තන් වටිනා දැනුම් සම්භාරයක් අපිට සම්ප්‍රේෂණය කරන්න. එහෙම නැත්නම් ලබා දෙන්න උත්සාහ කරලා තියෙනවා කියන කාරණය. හතෝර් කියන්නේ ඊජිප්තු දේව කතාවල සඳහන් වෙන ඉරට අධිපති රා දෙවියන්ගේ හා අහසට අධිපති හෝරස් දෙවියන්ගේ මව. මේ ගල් කුළුණු වල නිර්මාණය කරලා තියෙන හතෝර් දේවියගේ මුහුණ දිහා හොඳින් බලන්න. ඊජිප්තු පුරාවිද්‍යාඥයෙක් වුණ ජෝන් ඇන්තනි වෙස්ට් සඳහන් කරන ආකාරයට හතෝර් දේවියගේ මුහුණ නිර්මාණය කරලා තියෙන්නේ කුතුහලයේ දනවන අපූර්ව ආකාරයකට හා සංකේතාත්මක ආකාරයකටයි. උදාහරණයක් විදිහට ඔහු කියන ආකාරයට ත්‍රිකෝණාකාර හැඩයට ඇයගේ මුහුණ නිර්මාණය කරලා තියෙන්නේ ගර්භාෂයෙන් නිරූපණය වෙන ආකාරයටයි. විශේෂයෙන්ම ඇයව ස්ත්‍රී දේවත්වයේ සංකේතය වශයෙන් යොදාගෙන තියෙනවා. ඒ වගේම හොඳින් නිරීක්ෂණය කරලා බලන්න ඇයගේ කන් නිර්මාණය කරලා තියෙන ආකාරය. පැහැදිලිව දකින්න පුළුවන් දෙයක් තමයි සාමාන්‍ය මිනිසුන්ගේ කන් වලට කිසිම ආකාරයේ සමානකමක් නැහැ. ජෝන් ඇන්තනි වෙස්ට් ඇතුළුව බොහෝ දෙනා සඳහන් කරන්නේ ඇයගේ මේ රූපේ දක්වලා තියෙන කන් ගවයන්ගේ කන් කියලා. නමුත් ඇයි මේ ආකාරයට ඇයව දක්වලා තියෙන්නේ? මේ කන් වලින් මොනවද සංකේතවත් කරන්නේ? මේ ගැනත් විවිධාකාරයේ අදහස් සහ මතිමතාන්තර ඇති වෙලා තියෙනවා. නමුත් එක දෙයක් හොඳටම පැහැදිලි. ඒ තමයි පැරණි ඊජිප්තු වැසියන් විසින් නිර්මාණය කරලා තියෙන අනෙකුත් කාන්තා රූපවලට වඩා මේ හතෝර් දේවියගේ රූපය ඇත්තටම ගොඩක් වෙනස්. ඒ වගේම බලන්න මේ මුහුණු විනාශ කරලා තියෙන ආකාරය. කවුරුන් විසින් කුමන කාලයක මොන වගේ හේතුවක් නිසා මේ විනාශ සිද්ධ කරාද කියලා තාමත් හඳුනාගෙන නැහැ. පාෂාණ වලින් නිර්මාණය කරන ලද මේ විශාල දේවාලය ග්‍රහලෝකාගාරයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. හතෝර් විශ්ව මාතාව විදිහටත් හැඳින්වෙනවා. කාලයට අධිපති දේවතාවිය විදිහටත් සැලකෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ දේවාලය නිරූපණය කරන්නේ පැරණි රාජධානියට අයත් කාල සීමාවයි. මේ කාල සීමාවෙදී ඊජිප්තුව පාලනය කරලා තියෙන්නේ විවිධ පූජකවරියන් විසින්. ඒ වගේම මාතෘමූලික සමාජ ක්‍රමයක් මේ කාල සීමාවෙදී පැවතිලා තියෙනවා. නමුත් මේ දේවල් ගැන අවධානය යොමු කරන්නේ ඉතා සුළු පිරිසක්. මේ දේවාලයේ සිවිලිම නිර්මාණය කරලා තියෙන්නේ නක්ෂත්‍ර රටා නිරූපණය කරන ආකාරයටයි.
හොඳින් විස්තර සහිතව මේ නිර්මාණ සිද්ධ කරලා තියෙනවා. උදාහරණයක් විදිහට ඔයාලා මේ දකින්නේ දවස් 28කින් නිර්මාණය වෙලා තියෙන චන්ද්‍රකලා චක්‍රයක්. ඔයාලට දකින්න පුළුවන් දෙවිවරු හා දේවතාවයන් 14ක් පඩිපෙල් 14ක් මත නිරූපණය කරලා තියෙන ආකාරය. මේ මගින් නිරූපණය කරන්නේ දවස් 28ක් ගත වෙන චන්ද්‍රකලා චක්‍රයයි. මේ දේවාලයේ නිර්මාණය කරලා තියෙන විශ්වයේ නිරූපණය කරන නිර්මාණවලට තවත් හොඳ උදාහරණයක් තමයි ඩෙන්ඩරා රාශි චක්‍රය කියලා හඳුන්වන මේ නිර්මාණය. ඊජිප්තු වැසියන් මේ රාශි චක්‍රය නිර්මාණය කිරීම සඳහා ආభాෂය ලබාගෙන තියෙන්නේ අවුරුදු 6000කට කලින් ජීවත් වුණ සුමේරියන් වරුන්ගෙන්. මේ ආකාරයට විවිධාකාරයේ අපූර්ව නිර්මාණ වලින් මේ දේවාලය පිරලා තියෙනවා. හැබැයි මේ ගැන නම් නෙමෙයි අද මේ කොටසින් මම කතා කරන්න බලාපොරොත්තු වුණේ. නමුත් මේ සොයා ගැනීම සැඟවිලා තියෙන මේ හතෝරු දේවාලය මොන වගේ තැනක්ද කියලා අනිවාර්යෙන්ම ඔයාලා දැනගන්න ඕනේ. එතකොට තමයි මේ ගැන ඔයාලට හරියාකාර අදහසක් ඇති කරගන්න පුළුවන් වෙන්නේ. මම කලින් කිව්වා වගේ වසර දහස් ගණනාවකට කලින් ජීවත් වුණ අපේ පැරණි මුතුන් මිත්තෝ මේ නිර්මාණ සිද්ධ කරන්න දියුණු තාක්ෂණයක් යොදාගෙන තියෙනවා. ඒ වගේම ඔවුන්ගේ ඒ දැනුම අනාගත පරම්පරාවලටත් ලබා දෙන්න ඔවුන් කටයුතු කරලා තියෙනවා. නමුත් මේ අපූර්ව නිර්මාණය ඇතුළෙම වසර දහස් ගණනාවක් පුරාවට තවත් අභිරහසක් සැඟවිලා තියෙනවා. මේ අභිරහස ලෝකයට ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ දැනට වසර 4කට කලින් මේ ස්ථානයේ සංචාරයේ යෙදුන පුද්ගලයෙක් විසින් ලබාගත් ඡායාරූප නිසායි. මේ පුද්ගලයා විශේෂ අවසරයක් ලබාගෙන තියෙනවා අනෙකුත් සාමාන්‍ය සංචාරකයන්ට නරඹන්න බැරි ස්ථාන නරඹන්න යන්න. මේ සඳහා විශේෂ පළපුරුදු මඟ පෙන්වන්නෙක් මේ පුද්ගලයාට සහාය වෙලා තියෙනවා. මේ මඟ පෙන්වන්නාට ඊජිප්තු බලධාරීන් සමග තිබුණ විශේෂ සම්බන්ධතා නිසා තමයි මේ පුද්ගලයාට අවස්ථාව ලැබිලා තියෙන්නේ වහලා දාලා තියෙන ඇතුල් වෙන්න තහනම් මේ අපූර්ව ස්ථාන නරඹන්න. අවස්ථාවක් කිව්වට මුදල් නිසා තමයි මේ දේ සිද්ධ වෙලා තියෙන්නේ. මේ සඳහා විශාල මුදල් ප්‍රමාණයක් මේ පුද්ගලයා විසින් ගෙවලා තියෙනවා. මේ පුද්ගලයා හතෝරු දේවාලයේ නරඹන අවස්ථාවේදී අනිකුත් සංචාරකයන්ට බලධාරීන් විසින් ඇතුල් වෙන්න තහනම් කරපු ස්ථානයකට ඇතුල් වෙන්න අවස්ථාව ලැබිලා තියෙනවා. මේ අවස්ථාවේදී මේ පුද්ගලයාට දැක ගන්න ලැබිලා තියෙනවා මේ දේවාලයේ පොළොව යටින් බලධාරීන් විසින් මෑතකදී හොයාගෙන තියෙන අලුත්ම සොයා ගැනීමක්. මේ සොයා ගැනීම ගැන අහලා තියෙන්නේ ඒ වගේම දැකලා තියෙන්නේ ඊටා සුළු පිරිසක්. ඔයාලා දකින මේ දේ තමයි මේ පුද්ගලයාට දැක බලා ගන්න ලැබිලා තියෙන්නේ. ඔයාලා මේ දකින්නේ මේ ස්ථානයේ පොළව ආවරණය වෙන්න අතුරුලා තිබුණ විශාල පාෂාණ කුට්ටියක් ප්‍රතිසංස්කරණ කටයුතු සඳහා ඉවත් කරලා තියෙන ආකාරය. මේ පාෂාණ කුට්ටිය ඉවත් කරපු ස්ථානයේ ඔයාලට දකින්න ලැබෙන්නේ නිකම් රවුම් පාෂාණයක් නන් නෙමෙයි. ඔයාලා මේ දකින්නේ මේ ස්ථානයේ වැලලිලා තියෙන විශාල ගල් කුණක ඉහළ කොටසක්. පේන විදිහට මේ ස්ථානයේ ගල් කුණු කිහිපයක්ම තියෙනවා. මේ හතෝරු දේවාලයට යටින් තවත් ගොඩනැගිලි සංකීර්ණයක් නිර්මාණය කරලා තියෙනවා. එහෙම නැත්නම් මේ හතෝරු දේවාලය නිර්මාණය කරලා තියෙන්නේ මේ ගොඩනැගිල්ල මත. නමුත් හරියටම මේ ආකාරයේ ගල් කුණු කොපමණ ප්‍රමාණයක් මේ ස්ථානයේ තියෙනවද කියලා මේ ගල් කුණු වල උස හා විශාලත්වය නම් මම දන්නේ නැහැ. මේ ගැන කිසිම වාර්තාවක් මේ වෙනකම් පළ වෙලා නැහැ. හොඳින් නිරීක්ෂණය කරලා බලන්න. ඇයි මේ ගල් කුණු මේ ආකාරයට වලලලා තියෙන්නේ? ඔයාලා මේ ගැන කලින් අහලා තියෙනවද? නැත්නම් දැකලා තියෙනවද? අඩුම ගානේ ප්‍රසිද්ධ මාධ්‍යයේ මේ ගැන පළ වුණ වාර්තාවක් හරි වීඩියෝවක් හරි දැකලා තියෙනවද? මේ ගැන ඔයාලගේ අදහස මොන වගේද? අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මේ රූප සටහන දිහා බලන්න. මේ ස්ථානයේ තමයි මේ සොයා ගැනීම සිද්ධ වෙලා තියෙන්නේ. මම කලින් කිව්වා වගේ ප්‍රතිසංස්කරණ කටයුත්තක් සඳහා මේ පාෂාණ කුට්ටිය ඉවත් කරපු අවස්ථාවක තමයි ඊජිප්තු බලධාරීන් මේ දේ දැකලා තියෙන්නේ. මේ දේවාලයේ නිර්මාණය කරලා තියෙන ගල් කුළුණු හා මේ වල දාලා තියෙන ගල් කුළුණු අතර තියෙන සමානකම් සංසන්දනය කරලා බලන්න. මේ දේවල් දකිද්දී ඇතිවෙන ගැටලුව තමයි මේ ගල් කුළුණු කොයිතරම් උසද? ඒ වගේම තව මේ වගේ ගල් කුළුණු කොපමණ ප්‍රමාණයක් මේ ස්ථානයේ සැඟවිලා ඇද්ද? මේ සැඟවිලා තියෙන ගොඩනැගිල්ල කොයිතරම් විශාල එකක්ද? හිතලා බලන්න. මේ ස්ථානයෙන් තව මොන විදිහේ අරුම් පුදුම සොයා ගැනීම ඉස්සරහට සිද්ධ වෙයිද? හතෝරු දේවාලය කියන්නේ පැරණි ශිෂ්ටාචාරයක තොරතුරු වලින් පිරලා තියෙන අපූර්ව ස්ථානයක්. ඒ වගේම මේ දේවාලය නිර්මාණය කරලා තියෙන්නේ සමහරක් විට ඊටත් වඩා පැරණි ගොඩනැගිල්ලක් මත. ඊජිප්තු බලධාරීන් විසින් මේ සොයා ගැනීම ගැන කිසිම ආකාරයේ තොරතුරක් මේ වෙනකම්ම ප්‍රසිද්ධ කරලා නැහැ. පුදුම හිතෙනවා නේද? ඇයි මේ සොයා ගැනීම ගැන ඊජිප්තු බලධාරීන් ප්‍රසිද්ධ කරන්නේ නැත්තේ? මේ ඡායාරූප ලබාගත් පුද්ගලයා මේ ගැන මඟ පෙන්වන්නාගෙන් අහලා තියෙනවා. මඟ පෙන්වන්නා සඳහන් කරලා තියෙන ආකාරයට බලධාරීන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ හොර රහසේ මේ ස්ථානය ගැන කැණීම් කටයුතු සිද්ධ කරලා මොනවද තියෙන්නේ කියලා හොයලා බලන්න. මේ සඳහා සුදුසු කාලය එනකන් තමයි මේ ආකාරයට මේ ස්ථානයට ඇතුල් වෙන්න තහනම් කරලා තියෙන්නේ. අපේ රටෙත් මේ වගේ වටිනා ස්ථානවලට ඇතුල් වෙන්න තහනම් ස්ථාන බවට පත් කරලා කැණීම් කටයුතු සිද්ධ කරන අවස්ථා ඔයාලා දැකලා ඇති. ඒත් අන්තිමේට ඒ ස්ථානවලින් හොයාගත්ත දෙයක් නම් නැහැ.
එහෙනම් මොකටද ඇතුල් වෙන තහනම් ස්ථානයක් විදිහට පවත්වාගෙන ගියේ? මේ දේවල් ගැනත් අපි අවධානයෙන් ඉන්න ඕනේ. යම්කිසි කෙනෙක් මුදල් වලට විකුණන්නේ අපේ මුතුන් මිත්තන් විසින් නිර්මාණය කරපු වටිනා පුරාවස්තු. මේ තමයි ඔවුන් ගැන තොරතුරු දැනගන්න තියෙන එකම මාධ්‍යය. තමන්ගේ බඩකට වගේම සාක්කු පුරවගත්තට උන් නැති කරලා දාන්නේ රටක ඉතිහාසය. අපේ රටේ ඉන්න ඒ වගේම හිටිය මේ වගේ චරිත ගැනත් ඔයාලා දන්නවා ඇතිනේ. ඒක නිසා ඒ ගැන මම වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. ඒ වගේ මතක් කරන්න ඕනේ මේ channel එකේ සමාජිකයෙක් විදිහට ඉන්න නිකෝ නිකොස් ගැනත්. මට පේනවා සහෝදරයා ඔයා කැපිලා පේන්න උත්සාහ කරනවා කියලා. හැබැයි ඔයා ඒක කරන්නේ වැරදි විදිහකට. අනිත් අයට බාධා වෙන ආකාරයට නොගැලපෙන අසභ්‍ය වචන යොදාගෙන ඔයා ඔය කරන්නේ වැරදි වැඩක්. මේ channel එක විවිධ වයස් පරතරවල විවිධ තරාතිරම් වල පුද්ගලයන් නරඹනවා. ඒ වගේ මට ඕනේ මේ channel එක ස්ටෑන්ඩඩ් එකකට පවත්වාගෙන යන්න. ඒක නිසා තමයි comment section එකට guideline එකක් දාලා තියෙන්නේ. මම හිතනවා ඔයාට සිංහල ටයිප් කරන්න පුළුවන් නම් කියවන්නත් පුළුවන් ඇති කියලා. වැඩිහිටියෙක් විදියට වගකීමක් ඇතුව හැසිරෙන්න. මම හිතනවා සහෝදරයා ඔයා වෙනස් වෙයි කියලා. හරි, අපි ආයෙත් කතා කර හිටපු මාතෘකාවට යමු. ඉතින් මේ රහසිගත කැණීම් කටයුතු වලට අනිවාර්යයෙන්ම දීර්ඝ කාලයක් ගත වෙයි. මේ හොඳම උදාහරණයක් ඊජිප්තු බලධාරීන් ඔවුන්ගේ සොයා ගැනීම් ලෝකයට වසන් කරන අවස්ථාවලට. මේ සොයා ගැනීම ගැන තොරතුරු ලෝකයේ පුරාවට ඉන්න පුරාවිද්‍යාඥයන්ට, ඉතිහාසඥයන්ට, එහෙම නැත්නම් ගවේෂකයන්ට ඔවුන් ලබා දීලා නැහැ. අපි හැමෝම පෘථග්ජන මිනිස්සුනේ. ඒක නිසා පුදුම වෙන්න දෙයක්වත් නැහැ. ඒත් ඇත්තටම මේක ලොකු ප්‍රශ්නයක්. පුදුම හිතෙන කාරණේ තමයි මේ සැඟවිලා තියෙන ගොඩනැගිල්ල පිහිටලා තියෙන්නේ පැරණි ඊජිප්තුවැසියන් විසින් නිර්මාණය කරන ලද විවිධ මතභේද මතුවලා තියෙන අපූර්ව නිර්මාණ වලින් පිරලා තියෙන ස්ථානයක. මේකට හොඳම උදාහරණයක් තමයි මේ ස්ථානයේ නිර්මාණය කරලා තියෙන ඩෙන්ඩෙරා ලයිට් බල්බ් කියන නිර්මාණය. හොඳින් බලන්න මේ අපූර්ව කැටයම දිහා. ඇත්තටම පුදුමාකාරයි නේද? මේ ගැන විවිධ ආකාරයේ මතවාද ඇති වෙලා තියෙනවා. සමහරු කියන ආකාරයට පැරණි දියුණු මානව ශිෂ්ටාචාරයක සාධකවලට මේ හොඳ උදාහරණයක්. මේ ගැන ප්‍රධාන ධාරාවේ අදහස තමයි මේ රූපේ දක්වලා තියෙන නෙළුම් මලෙන් පෙන්눔 කරන්නේ හෝරස් දෙවියන් දවස ආරම්භයේ පිබිදෙන ආකාරයයි. මේ රූපේ ඉන්න සර්පයාගෙන් නිරූපණය කරන්නේ හෝරස් දෙවියන්ගේ ශක්තියයි. ඔයාලට පේනවා ඇති මේ අසලින්ම නිර්මාණය කරලා තියෙන තවත් කැටයමක හෝරස් දෙවියන්ව උකුස් එක් ආකාරයට හා සර්පයෙක්ව දක්වලා තියෙන ආකාරය. මේ නිසා මේ රූපේ සර්පයාගෙන් නිරූපණය වෙන්නේ හෝරස් දෙවියන්ව කියලා ඔවුන් සඳහන් කරනවා. මේ බල්බයක් ආකාරයට දක්වලා තියෙන කොටසින් නිරූපණය කරන්නේ ඉර නිර්මාණය වුණ ස්ථානය හෝ අපිව ආරක්ෂා කරන වායුගෝලය සංකේතාත්මක ආකාරයට දක්වලා තියෙන ආකාරය කියලා ඔවුන් විශ්වාස කරනවා. ජෙට් පිල කියලා හඳුන්වන කුළුණින් නිරූපණය කරන්නේ රාත්‍රී හාස ගෙවි යන ආකාරය. ඊට පහලින් දක්වලා තියෙන මිනිසුන්ගේ නිරූපණය වෙන්නේ අලුත් ඉරේ උදාව සමරන ආකාරයයි. මේ නිසා ගොඩක් අය විශ්වාස කරන ආකාරයට මේ කැටයමෙන් දක්වලා තියෙන්නේ ලෝකය ආරම්භ වුණ ආකාරයයි. මේ හතෝර් දේවාලයේ තියෙන අනෙකුත් සංකේතාත්මක රූප දිහා බලද්දී මේ අදහස විශ්වාස කරන්න පුළුවන්. මම ආරාධනා කරනවා ඔයාලට මේ කැටයම ගැන හොයලා බලන්න කියලා. එතකොට ඔයාලට මේ ගැන නිසියාකාර අදහසක් ලබා ගන්න පුළුවන්. සමහරුන්ට හිතෙන්න පුළුවන් මේ රූපයෙන් නිරූපණය කරන්නේ ලයිට් බල්බ් එකක් කියලා. සමහර විට මේ රූපයෙන් නිරූපණය කරන්නේ යම්කිසි තාක්ෂණයක් ගැන වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ තාක්ෂණය යොදාගෙන ශක්තිය නිපදවා ගන්න ආකාරය දක්වලා තියෙනවා වෙන්නත් පුළුවන්. දකුණු පැත්තේ තියෙන මේ සංකේතය දිහා බලන්න. මේ හයිරෝග්ලිෆ් එකකින් නිරූපණය කරන්නේ අනතුරු ඇඟවීමක්. ගැටලුව තමයි මේ අනතුරු ඇඟවීම දක්වලා තියෙන්නේ කුමක් සම්බන්ධවද? ඊට දකුණු පැත්තෙන් තියෙන අත් දෙක උස්සන් ඉන්න මේ අමුතු රූපේ දිහා බලන්න. බලපු ගමන් පේන්නේ බැබුන් කෙනෙක්ගේ ශරීරයක් තියෙන කටුස්සෙක්ගේ එහෙම නැත්නම් ගෙම්බෙක්ගේ හිසක් තියෙන අద్భుත ජීවියෙක් විදිහටයි. මුළු ඊජිප්තුවේම මේ අමුතු ජීවියව මේ ආකාරයට දක්වලා තියෙන්නේ මේ ස්ථානයේ විතරයි. පුදුම හිතෙනව නේද? හොඳින් බලන්න මේ ජීවියා පිහි දෙකක් අතේ තියන් ඉන්න ආකාරය. මේ ආකාරයට සංකේතාත්මකව දක්වලා තියෙන්නේ මේ තාක්ෂණය හොඳ හෝ නරක ආකාරයට භාවිතා කරන්න පුළුවන් කියලාද? මේ තාක්ෂණය නිසා ජීවිතය පහසු වෙන්න පුළුවන් වගේම විනාශ වෙන්නත් හේතුවක් වෙන්න පුළුවන් කියලාද? මේ ආකාරයට බලද්දි විදුලිය ගැන විස්තර කරන්නත් පුළුවන් හොඳම ආකාරයක් තමයි මේ. විදුලි බල්බයක් දැල්වලා අඳුර නැති කරන්න පුළුවන්. ඒ වගේම වැරදි විදියට භාවිතා කරොත් විදුලි සැර වැදිලා මරණයටපත් වෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් පැරණි ශිෂ්ටාචාර හැම එකකම වගේ සර්පයන්ගෙන් නිරූපණය කරලා තියෙන්නේ ශක්තිය. නිකමට හිතලා බලන්න. කුණ්ඩලිනී ශක්තිය නිරූපණය කරලා තියෙන්නේ දඟර ගැහුණු සර්පෙක් ආකාරයටයි. මේවා අහඹු සිදුවීම්ද? මම කියන්නේ මේ රූපයෙන් නිරූපණය කරන්නේ විදුලි බලය කියලා. ඒ වගේම මේ තියෙන්නේ ලයිට් බල්බ් එකක් කියලා. ඇත්තම කතාව තමයි මේ රූප අපි තාම හරියටම හඳුනාගෙන නැහැ. මේ රූප වලින් මොන වගේ අර්ථයක් නිරූපණය කරනවද කියලා හොයාගෙන නැහැ.
නූතන කාලේ චිත්‍රයක් දිහා බලද්දී උනත් එක් එක් පුද්ගලයන්ට විවිධාකාරයේ අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්. මේ නිසා මේ ගැන ප්‍රධාන ධාරාවේ අදහස ගැන පවා විවිධාකාරයේ මතවාද නිර්මාණය වෙලා තියෙනවා. නිකමට බලන්න මේ නිලුම් මලේ නටුව වයර් එකක් වගේ දිගට ගමන් කරලා පැත්තකින් තියෙන පෙට්ටියට සම්බන්ධ වෙන ආකාරය. ගැටලුව තමයි මේ රූපේ නිරූපණය කරන්නේ ලෝකයේ ආරම්භ වුණ ආකාරය නම් ඇයි අනතුරු ඇඟීමක් දක්වලා තියෙන්නේ. ඒක නිසා මම කලින් කිව්වා වගේ මේ රූප ගැන ඔයාලත් පුද්ගලිකව හොයලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. මට පුද්ගලිකව ඇති වෙලා තියෙන ගැටලුවක් තමයි මොකක්ද මේ ජේඩ් පිල කියන කොටස. ඇත්තටම මොකක්ද මේ කොටසින් නිරූපණය කරන්නේ? ප්‍රධාන ධාරාව කියන ආකාරයට මේ කොටසින් නිරූපණය කරන්නේ ස්ථාවරත්වයයි. තවදුරටත් ඔවුන් කියන ආකාරයට මේ කොටසින් නිරූපණය කරන්නේ ඔසයිරස් දෙවියන්ගේ කොඳුයට පේලිය. මේ මගින් ස්ථාවරත්වයේ නිරූපණය වෙනවා කියන අදහස විශ්වාස කරන්න පුළුවන්. නමුත් මේ රූපය යොදාගෙන තියෙන ආකාරය ඇත්තටම පුදුමාකාරයි. මේ රූප දිහා හොඳින් බලන්න. මේ දිහා බලද්දී ඔසයිරස් දෙවියන්ගේ කොඳුයට පේලිය නිරූපණය කරලා තියෙනවා කියලා හිතන්න පුළුවන්ද? නැත්තම් ඔසයිරස් දෙවියන්ව හොඳින් බලන්න. මේ කුළුණ වගේ කොටසේ මුදුන දෙකට බෙදලා තියෙන ආකාරය. මේ දේවල් දිහා බලද්දී ඇත්තටම මේ නිර්මාණය මොකක්ද කියලා ගැටලුවක් ඇති වෙනවා. ඒත් ඇත්තම කාරණය තමයි අපි තාම හරියටම දන්නේ නැහැ මේ රූප මගින් නිරූපණය කරන්නේ මොන වගේ අර්ථයක්ද කියලා. නිකමට හිතලා බලන්න මේ රූපය මගින් ස්ථාවරත්වයේ නිරූපණය වෙනවා කියන අදහස ගැන. කුළුණු මගින් ස්ථාවරත්වයේ නිරූපණය වෙනවා කියන කතාව ඇත්ත. මේ රූපයත් බැලූ බැල්මටම වෙනස් හැඩයකට නිර්මාණය කරන ලද කුළුණක් වගේ පේනවා. නමුත් කුතුහලයේ වැඩි කරන කාරණය තමයි මුළු ඊජිප්තුව පුරාවට හොයාගෙන තියෙන පැරණි ඊජිප්තු වාසීන් විසින් නිර්මාණය කරන ලද එක කුළුණකවත් මේ වගේ හැඩයක් දකින්න නැහැ. ඇත්තටම මේ කුළුණ මොකක්ද? මේ රූපයට මේ අර්ථකථනය ලබා දීලා තියෙන්නේ අවුරුදු 100කට කලින් ඉංග්‍රීසි ජාතික වොලිස් බච් කියන පුද්ගලයා විසින්. ඔහු විශේෂයෙන්ම ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ පැරණි ඊජිප්තු ග්‍රන්ථයක් වුණ බුක් ඔෆ් ඩෙඩ් පරිවර්තනය කිරීම සම්බන්ධයෙන්. ඔහු කියන ආකාරයට මුල් කාලේ ඔසයිරස් දෙවියන්ව දක්වන්න යොදාගෙන තියෙන එකම ආකාරය මේ ජේඩ් පිල කියන රූපය. ඔහු තවදුරටත් සඳහන් කරනවා මේ රූපයෙන් නිරූපණය කරන්නේ ඔසයිරස් දෙවියන්ගේ කොඳුයට පේලිය කියලා. මේ කොඳුයට පේලියෙන් සදාකාලික ස්ථාවරත්වය හා දරා ගැනීමේ හැකියාව සංකේතවත් කරනවා. නමුත් මම පුද්ගලිකව විශ්වාස කරනවා මේ රූපයට මීට වඩා තේරුමක් ඇති කියලා. තවත් කුතුහලයේ වැඩි කරන පුදුමාකාර රූපයක් තමයි ඔයාලා මේ දකින්නේ. බලන්න මේ ගවයන්ගේ කන්තේන අමුතුම ආකාරයේ මුහුණු දිහා. ඊට පහලින් තියෙන රූපය දකිද්දී ඔයාලට මොකක්ද මතක් වෙන්නේ? මට නම් මතක් වෙන්නේ සඳකඩ පහනක්. ඇත්තටම පොඩි සමානකම් තියෙනව නේද? ඒ වගේම හොඳින් බලන්න මේ මුහුණු සහිත කුළුණු ධම්මලක් ආකාරයේ යම්කිසි රැහන් වලින් තවත් කුළුණකට සම්බන්ධ වෙන ආකාරය. ඇත්තටම මොකක්ද මේ රූපයෙන් නිරූපණය කරන්නේ? ඔයාලත් හොයලා බලන්න. ප්‍රධාන ධාරාව කියන ආකාරයට මේ රූපයෙන් දක්වලා තියෙන්නේ එමනට් කියලා හඳුන්වන මාලය. සමහරට වෙන්නත් පුළුවන්. නමුත් මොකක්ද මේ මාලයෙන් නිරූපණය කරන්නේ? අවුරුදු දහස් ගණනාවකට කලින් මොන වගේ හේතුවක් නිසාද මේ ආකාරයට මේ ස්ථානයේ මේ මාලය දක්වලා තියෙන්නේ? මේ ගැටලු වලට නම් මේ වෙනකම් පිළිතුරු හොයාගෙන නැහැ. ඇත්තම කතාව තමයි මේ දේවල් ගැන අපි තාම හරියට වටහාගෙන නැහැ. අපිට ඉතුරු වෙලා තියෙන විවිධාකාරයේ මතවාද හා අදහස් ගොඩක් විතරයි. මේ නිසා කවුරු හරි කියනවා නම් මේ දේවල් 100% හොයාගෙන ඉවරයි කියලා ඒක ඇත්තටම මෝඩ අදහසක්. ඇත්තටම මේ දේවල් ගැන අපි මොකුත්ම දන්නේ නැහැ. සමහර විට මේ දේවල් වල ඇත්ත තේරුම අපි හිතනවටත් වඩා වෙනස් දෙයක් වෙන්නත් පුළුවන්. නමුත් වැදගත්ම කාරණය තමයි කලින් අහලා නැති, දැකලා නැති මේ වගේ ස්ථාන ගැන අපි කතා බහ කරන්න ඕනේ. එතකොට තමයි මේ ස්ථාන ගැන දන්නේ නැති අයත් දැනගන්නේ. ඒ වගේම කාලයත් සමග මිනිස්සුන්ට අමතක වෙලා යන එක වැළකෙන්නේ. මේ දේවල් ගැන හොයන්න කලින් ඊජිප්තුව ගැන කිව්වහම මම අහලා තිබ්බේ පිරමීඩ හා මමී ගැන විතරයි. ඒත් ඇත්තටම ඊට අමතරව තවත් විවිධාකාරයේ අරුම් පුදුම හිතෙන නිර්මාණ වලින් ඊජිප්තුව පිරලා තියෙනවා. ඒත් ඒ ගැන අපිට ඉස්කෝලේ වලින්වත් කියලා දුන්නද? එහෙම නැත්නම් ප්‍රධාන මාධ්‍ය වලින්වත් පෙන්නලා දීලා තියෙනවද? මේ වගේ අපි කලින් අහලා නැති, දැකලා නැති නිර්මාණ ලෝකයේ පුරාවට සැඟවිලා ඇති. අපි හෙව්වොත් තමයි මේ දේවල් ගැන අපිට දැනගන්න පුළුවන් වෙන්නේ. අද අපි දැක්ක හතෝර් දේවාලයට යටින් සැඟවිලා තියෙන තවත් ගොඩනැගිල්ලක සාධක. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ කුළුණු නිර්මාණය කරලා තියෙන්නේ හතෝර් දේවාලයේ ගිලා බහින එක වළක්වන්න කියලා. එහෙනම් ඇයි මේ ස්ථානයේ තියෙන වෙනත් නිර්මාණ වලින් මේ වගේ නිර්මාණ ක්‍රමයක් හොයාගෙන නැත්තේ? මේක ඇත්තටම ගැටලුවක්. තව මොන වගේ අපූර්ව දේවල් මේ ස්ථානයේ සැඟවිලා ඇද්ද? ඒත් ලොකුම ගැටලුව තමයි ඇයි මේ සොයා ගැනීම ගැන තොරතුරු ඊජිප්තු බලධාරීන් විසින් ලෝකයට ප්‍රසිද්ධ කරන්නේ නැත්තේ? ඇයි ඔවුන් මේ දේවල් හංගන්න උත්සාහ කරන්නේ?
අපි ඇත්තරම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වගේ සොයා ගැනීම් එලි කරන පුද්ගලයන්ට. ඒ වගේම මේ පුද්ගලයා සඳහන් කරන ආකාරයට මේ පින්තූර වලින් පේන විවිධ ස්ථානවල අගුළු දාලා තියෙන දොරටු වලට ඇතුලෙන් තවත් අපූර්ව නිර්මාණ සැඟවිලා තියෙනවා. නමුත් මේ ස්ථානත් සාමාන්‍ය සංචාරකයන්ට බලන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. අපි බලමු මේ ගැනත් දවසක එළි වෙයි. වැදගත්ම දේ තමයි ඔයා ප්‍රධාන ධාරාවේ මතේ විශ්වාස කරත්, දියුණු මානව ශිෂ්ටාචාරයක් විසින් මේ නිර්මාණ සිද්ධ කරා කියලා විශ්වාස කරත්, පිටසක්වල ජීවීන් විසින් පිරමීඩ හා මේ අපූර්ව නිර්මාණ සිද්ධ කරා කියලා විශ්වාස කරත්, එහෙම නැත්නම් රාවණා විසින් හරි හෙළයන් විසින් හරි මේ නිර්මාණ සිද්ධ කරා කියලා විශ්වාස කරත්, නැත්නම් වෙනස්ම විදිහේ මතයක් විශ්වාස කරත්, අපි හැමෝටම ඊජිප්තු බලධාරීන් විසින් මේ නිර්මාණ ගැන පෙන්වලා දීලා තියෙන්නේ ඉතා සීමිත තොරතුරු ප්‍රමාණයක්. අපි දන්න සීමිත තොරතුරු වලින් තමයි මේ ඔක්කොම මත නිර්මාණය කරන් ඉන්නේ. ඇත්තරම වෙන්න ඕනේ අපි විශ්වාස කරන මත පැත්තකින් තියලා එකට එකතු වෙලා මේ දේවල් ගැන ප්‍රශ්න කරන එක, හොයලා බලන එක, හිතලා බලන්න. මේ දේවල් ගැන අපි ඇත්ත දැනගත්ත දවසට මේ නිර්මාණ දිහා අපි දකින ආකාරය හා අපේ මානව ඉතිහාසයේ දිහා දකින ආකාරය ඇත්තටම වෙනස් වෙයි. අපි හැමෝටම දැනගන්න ඕනේ ඇත්ත. එහෙම නේද? ඉතින් ඇත්තටම මේ කුළුණු වැලෙලිලා ගිහින් තියන්නේ ඇයි? තව මොන වගේ අපූර්ව දේවල් මේ ස්ථානයේ සැඟවිලා ඇද්ද? ඉස්සරහට මේ ගැන හොයාගන්නා තොරතුරු ගැනත් අපි අවධානයෙන් යමු. අනිවාර්යෙන්ම මේ ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ channel එක ගැන තියෙන ඔයාලගේ අදහස් සහ යෝජනාත් කමෙන්ට් කරන්න. ඔයාලගේ අදහස් වලට ඇත්තටම ස්තුතියි. වෙනදා වගේම කියන්න තියෙන්නේ මම කියන නිසා මේ තොරතුරු එකපාරටම පිළිගන්නවත් එහෙම නැත්නම් පැත්තකට විසි කරලා දාන්නවත් හදිස්සි වෙන්න එපා. හොඳට හිතලා බලන්න. තව තොරතුරු හොයලා බලන්න. ඔයාලා හොයාගන්න තොරතුරු මාත් එක්කත් බෙදා ගන්න. අද මේ කොටසින් ඔයාලා අලුත් දෙයක් දැනගත්තා නම් අනිත් අයටත් ඒ දේවල් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම භෞතික